ප්‍රශ්නයක් අහනවා අයියේ. අයියලාට අයියේ කීයක්ද ගහන්න පුළුවන් අයියේ? අනේ ඒක කමෙන්ට් එකකින්වත් දාපන් අයියේ. එහෙමනම් මම ප්‍රතිවාදී පිළට කියනවා අයියලාට ගහන්න පුළුවන් මෙච්චරයි. උඹලා හෙට අඩුවෙන් ගහලා අයියලාට දීපල්ලා කියලා. අයියේ 100ක් ගහන්න පුළුවන්ද කියන්නකෝ? ඈ බෑ. අනේ අම්මේ 80ක්. 80ක් ගහනවා නම් අයියේ මං ප්‍රතිවාදී පිළට කියනවා 79ක් ගහලා දීපල්ලා. අපේ අයියලාට පුළුවන් අමාරුවෙන් හරි 80ක් ගහන්න කියලා. අයියේ එහෙමවත් මේ වැඩේ කරමු අයියේ. අපි ගෙවල් වලින් බැනුම් අහගෙන කන්න නැතුව බොන්න නැතුව මූණ හෝදන්න නැතුව වැඩට යන්න නැතුව අත්‍යවශ්‍ය සියලුම දේ පසක තබලා දෙකට දාලා අයියලාගේ මැච් බලන්න එනවා අයියේ. එක එක කරගෙන අන්තිමට අයියේ අපි මූණ දෙක කරගෙන තුන කරගෙන ගෙදර යනවා අයියේ. අපි මෙච්චර කැපවීමක් කරනවා අයියේ, අයියලාට ලකුණු 128ක් ගහ ගන්න බෑ අයියේ. අනේ අයියේ අපි එහෙමවත් කරමු මගේ රත්තරන් අයියලාට දෙයි හාමුදුරුවන්ගේම පිහිටයි.